අයිබෝන් WTS සමූහයේ සියලුම දෙනාට SsangYong වාහන සම්බන්ධයෙන් තියෙන මූලිකම ප්‍රශ්නයක් අපේ සමාජයේ SsangYong වාහන කියන්නේ Injector trouble වැඩිම වාහනයක් කියන එක. ඉතින් මේ කතාවේ ඇත්ත නැත්ත මොකද්ද කියන එක තමයි අද අපි කතා කරන්න යන්නේ. අපි මේ කතාවට මුල පුරනකොට ඔයා ගාව තියෙන්නේ SsangYong Jeep එකක් නම. එහෙමත් නැත්නම් ඔයා SsangYong Jeep එකක් මිලදී ගැනීමට ආසාවෙන් පසු වෙන කෙනෙක් නම් ඔයා දැනටමත් දන්නවා මේ සඳහා සුපර් ඩීසල් භාවිතා කළ යුතුයි කියලා. ඒකට හේතුව තමයි මේකේ ඩීසල් විදුම් පද්ධතිය සම්පූර්ණයෙන්ම යාන්ත්‍රික ක්‍රමයකින් බාහිර වෙලා තියෙනවා. මේක ඉලෙක්ට්‍රොනික ඉන්ජෙක්ටර් භාවිතා වෙන මේ විදුම් පද්ධතිය සඳහා වෙනම පරිගණක පද්ධතියක් තියෙන. එහෙම නැත්නම් ECU එකක් තියෙන සුවිශේෂ ගණයේ වාහනයක්. ඉතින් මේ විදුම් පද්ධතිය ස්ප්‍රෙඩ් පැටර්න් වල තියෙනා වූ ඇකියුරසි එක වැඩි කරගන්න විශාල වෙහසක් දරන වෙලාවේ අපි මේ සඳහා භාවිතා කරන ඩීසල් වල ගුණාත්මක භාවය මේකට ගොඩක් බලපෑම් ඇති කරනවා. අපි පෙට්‍රල් කතා කරද්දී හැමෝම වගේ දන්නවා ඔක්ටේන් වැලියු එකක් ගැන. අපි ඩීසල් වලදී තියෙන්නේ ඔක්ටේන් වැලියු එක වගේ C10 වැලියු එක. මේ ඩීසල් වල තිබෙනා වූ සල්ෆර් ප්‍රතිශතය සල්ෆර් percentage එක අඩු වෙන්න ඩීසල් වල ගුණාත්මක භාවය ඉහළ යනවා. ඉතින් මේ සල්ෆර් percentage එක අඩු එමත් නැත්නම් C10 වගේ වැඩි ඩීසල් වලට තමයි අපි කියන්නේ සුපර් ඩීසල් කියලා. ඉතින් මේ සුපර් ඩීසල් මේකට භාවිතා කරන්න කියලා අපි කියනවා. ඉතින් සුපර් ඩීසල් භාවිතා කරන්න ඕනේ ඇයි කියන එක දැන් අපි බලමු. මේ තියෙන්නේ SsangYong Jeep එකක් තුළ දක්නට ලැබෙන ඉලෙක්ට්‍රොනික පාලනයෙන් යුත් ඉන්ජෙක්ටරයක්. මුලින්ම අපි මේක මේ විදිහට කොටස් කරගමු. අපි සුපර් ඩීසල් මේ සඳහා භාවිතා කරන්න කියලා කියන්නේ මෙන්න මේ කන්ට්‍රෝල් වැල් එකේ ක්‍රියාකාරීත්වයට වෙන බාධාව සැලකලා. මේ සුපර් ඩීසල් භාවිතා නොකර සල්ෆර් percentage එක වැඩි ඩීසල් භාවිතා කරාම ඒ තුල අන්තර්ගත සල්ෆර් මෙන්න මෙහි රැඳෙන්න ගන්නවා. මෙහෙම රැඳුනහම මේ කැරකෙන කන්ට්‍රෝල් වැල් එකේ මේ කැරකීමට මේ සල්ෆර් කහට බලපෑමක් ඇති කරනවා. මේ සල්ෆර් කහට හින්දා මේ කැරකීමේ වේගය අඩාල වෙන්න ගන්නවා. ඒ වගේම මේ නොසල් කොටස ගත්තොත් මේ නොසල් කොටසේ මෙන්න මෙහි සල්ෆර් තැම්පත් වෙලා එහි ක්‍රියාකාරීත්වය අඩපණ කරනවා. මේ තුල තිබෙන්නේ මයික්‍රෝ ක්ලියරන්ස් එක. ඒ කියන්නේ හරි තුනී ලේයර් එකක් තමයි ක්ලියරන්ස් එකක් විදිහට තියෙන්නේ. ඩීසල් වලට පමණ යත හැකි විදිහේ. ඉතින් මේ තුල සල්ෆර් තැම්පත් වුනහම මෙන්න මේ කැරකීම අඩාල වෙනවා. මෙයා හිර වෙන්න බලනවා. ඒ වගේම මෙයාගේ කැරකීමට බාධා ඇති කරනවා. මීට අමතරව සල්ෆර් කහට මෙන්න මේ ඉහළ ලේයර් එකක් විදිහට බැඳුනම මේ අතර එයාවේ ગેප් එක
වෙනස් වෙන්න බලපානවා. මේක තමයි සුපර් ඩීසල් වලින් තොරව නෝමල් ඩීසල් භාවිතා කරනකොට ඉන්ජෙක්ටරයට ඇතිවන බලපෑම.